අපි දැන් තලපයක හදාගත්ත ඊට පස්සේ දැන් මේ තලපයක කන්න තලපයකට අවශ්‍ය මේ වලට මේක තඹ ගන්න වතුර පොඩ්ඩක් එකතු කර ගන්නවා මේ ඉස්සෙල්ලා වතුරෙන් තඹ ගන්න. ඉතින් දැන් මේකට පහේ ටික මේ තුන පහ ටික එකතු කර ගන්න මේ ඉස්සෙල්ලා මේ රම්පේ කොළ ටික කොළ දෙක කැල්ලක් දාගත්තා. ඊට පස්සේ අපි දා ගන්නවා කරපිංච පොඩ්ඩකුත්. කරපිංචක් දා ගන්න පොඩ්ඩක්. ඊට පස්සේ අපි ඒකට සුදු ලුණු ටිකකුත් එකතු කර ගන්නවා. සුදු ලුණු බී ලුණු ඒ වගේම අවුෙදි දැන් කුරුළු පොතු කෑලි පොඩ්ඩක් දාගත්තා. දානවා තුන පහ කුඩු පොඩ්ඩක්. මේ ප්‍රමාණයට එකතු කරගන්න එක. ගම්මිරිස් කුඩු චූට්ටක් එකතු කර පොඩ්ඩක් වගේ දාගන්න. කහ කුඩු මුළුහාලුත් පොඩ්ඩක් එකතු කරගන්න. ඉතින් ලුණු කුඩුත් මේකට එකතු කරන්න ලුණු කුඩු. මේ කලවම් කරලා එන්න තැම්බෙන්න තියාගන්න. දැන් මේක ලිපේ තියාගන්න මේ වගේ තම්බ ගන්න. අපි මේකට දැන් දියකිරි ටිකක් එකතු කරගන්න මේ තැම්බෙන්න. දැන් මේක පොඩ්ඩක් වහලා තියන්න තැම්බෙන්න. අපි දැන් මේක තැම්බිලා තියෙන දැන් අපි මේකට පිටිකට පොඩ්ඩක් එකතු කරලා මේක බාලා බාන්න. ඒකට අපි ටික එකතු කරුවා. දැන් ලුණු ප්‍රමාණය බලලා බාන්න. දැන් අපි මේක තැම්බිලා තියෙන බාන්න.